Souq Waqif එකට ආවා අද අපේ වීඩියෝ එක. ලස්සන තැනක් හිතනවා ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. මේක Souq Waqif Arabic නමක්. මේකෙන් කියන්නේ ස්ටෑන්ඩින් මාකට් ප්ලේස් කියලා. මේක 19 20 සතවර්ෂවල තමයි හදලා තිබ්බේ. ඊට පස්සේ ටික කාලෙකට පස්සේ මේක ගින්නකින් විනාශ වුණා කියලා කියනවා. ඊට පස්සේ මේක ආය ප්‍රතිසංස්කරණය කරලා තිය 2006 කටාර් ගවර්න්මන්ට් එකේ ඒ තිබ්බ විදිහටම හදන්න මේගොල්ලෝ try කරලා තිනවා. මේක ස්ටයිල් එක all Arabic market එකක්. ඒ ස්ටයිල් එකට තමයි හදලා තියෙන්නේ. මෙතන ගන්න පුළුවන් ඒ කියන්නේ traditional කෑම කන්න තැන් තියෙනවා. gifts ගන්න පුළුවන් bags ඇඳුම් සිහි වටන වගේ perfumes ඒ ගොඩක් දේවල් ගන්න තැන් තියෙනවා. ගොඩක් ගණන් අඩුයි. එක දෙයක් කියන්න ඕනේ මෙහෙට එනවා නම් මතක් කරලා කෑෂ් අරන් එන්න. මොකද මම පොඩ්ඩක් සර්ච් කරලා බැලුවා. සමහර තැන්වල කාඩ් පේමන්ට්ස් තියෙනවා. සමහර තැන්වල කාඩ් පේමන්ට්ස් නැහැ. ඒ නිසා ඉතින් සල්ලි අරගෙන අතේ තියන් එන්න. ඇවිල්ලා ආසිතන දෙයක් ගන්න. යන් Souq Waqif. Mereka biar nenek aku dulu deh. Aku ini sama old market place ini. Betul ni. Gila banget. What's the brand? Jou. These all French? Yeah, French. I'm gonna make it. Just try Tartino. White Joanna perfumes. What do you think about that smell? The perfume. It's nice, bro. It's nice. Yep. Okay. It's nice. Perfume එකක් ගත්තා. වැඩි ගාණක් ගියේ නෑ. රියාල් 60යි 75යි කියලා කිව්වා. පොඩක් ටෝක් කරලා රියාල් 60කට ගත්තා. හැබැයි හොඳ ස්මෙල් එකක්. ෆ්‍රෙන්ච් කියලා කිව්වා. ඉතින් ඇත්තටම ෆ්‍රෙන්ච්ද දන්නේ නෑ. බලමු තව මොනවද ගන්න පුළුවන් කියලා. Krishna, it's very crowded, right? අදත් සිකුරාදා. මේ මාර සෙනගක් ඉන්නේ මේක ඇස්සේ කැමරාව අරන් නිකන් කතා කරන්න නිකන් මොකද්ද වගේ සබකෝලේ. මිනිස්සු බලනවනේ. කෝච්චියක්. අප්පා ඔටුවෙක්. ඔටුව දැකලා නැත්තම් ඔටුව බලා ගන්න. ඒක කියන්නේ මට. මොකද මම ඔටුවෙක් දැකලා නැහැ සෑහෙන කාලෙක. Oke dia ballo. Bye bye. Ah bye. Bye. Tanda itu oke. Alas. Ballo ini bye kenapa?
එතන මේ කෑම තියෙන එක ඇරබික් පොඩි කෑම එකේ ස්වීට්ස් අනම් මනා දැන් ඉස්සලා අපි බලන් යන ගමන් ඉන්නේ තව ටික මොනවා හරි එතනින් කනවා මෙතන ඇන්ටික්ස් තියෙනවා එක જાති ඒවා මේ අලිත් තියෙනවා නයිස් මේ ඉන්ස්ටාග්‍රෑම් කැමරාවනේ කන්න මොනවාද කියලා බලන්න ආවා ඔක්කොම සැන්ඩ්විච් කියලා තියෙන හැබැයි චපාති Iloveqatar Look at this place. It's like I don't know how to say. It's really nice. කියන්න කියලා තේරෙන්නේ නැහැ විතර පට්ට ලස්සනයි මේක ඇතුලේ. සිප්පි කටුවලින් මේක හදලා තියෙන්නේ. මෙතන මාරම ප්ලේස් එක. මොන මේක අසින් එළියට යන්න හිතෙන්නේ නැහැ. පට්ට ලස්සනයි. එක පොඩි දේවල් තියෙනවා. handicrafts පොඩි බෑග් එකක් ගත්තා. සීෂා. all handmade. Pirates of the Caribbean. ඔටු එක ගත්තා. මතක තියාගන්න කටාර්. අපි දැන් මේ වීඩියෝ එක ඉවර කරලා ගෙදර යන්න කියලා යන්නේ. ආවේ මෙට්‍රෝ එකේනේ. මෙට්‍රෝ එකේ ආවට මෙට්‍රෝ ස්ටේෂන් එකේ තියෙන කොතනද කියන එක අමතක කරලා තියෙනවා. බලමු මට එක තැනක් මතකයි හරියට එතනට ගියොත් එතනින් එහාට ගෙදර යා ගන්න පුළුවන් නැත්තම් නෑ තව වටයක් දාලා තමයි යන්න වෙන්නේ බලමු මෙට්‍රෝ ස්ටේෂන් එක මිෂන් මෙට්‍රෝ Souq Waqif let's see okay එහෙනම් එන ඉතින් අද Souq Waqif වීඩියෝ එකත් ඉවර කරන්න කියලා බැලුවේ ගොඩක් දේවල් පෙන්වන්න තිබ්බේ නෑ මේ වීඩියෝ ටික පොඩි වීඩියෝ එකක් ඉතින් හැමතැනම එක වගේ ඕගලන්ට ගන්න ලස්සන ಜಾති තියෙනවා ඇරබික් කල්චර් එක තියෙන දේවල් තමයි මෙහි තියෙන ලස්සන මාකට් එක මොනවත් තව කියන්න තියෙන්නේ ඉතින් වීඩියෝ එක හොඳට තියෙන්නේ නැති කියලා හිතනවා බලමු ඔන්න දෙවෙනි වීඩියෝ එක තරම් ආවා කිව්වා වගේම තව වීඩියෝ එකක් අරන් එන්න වෙනදා වගේ අදත් my dear friend Krishna my travel partner Krishna also here I will put his social media links also down below so make sure to follow and like Whatever you want to do, and also guys, stay healthy, stay happy. and make sure to subscribe the channel and share comments like so anything අද දවසේ Souq Waqif වීඩියෝ එකත් ඉවරයි අපි හම්බෙමු තවත් ලස්සන තැනක ඉඳලා කටාර් වල ඊළෙන්න ciao ciao